Hey, good evening people. How you doing? Start of the show, mixed bag. You trend එකේ කට්ටිය ගොඩක් කියන දෙයක් තමයි ඒගොල්ලෝ කියන්නේ music. ඒකම fashion ගැන කතා කරන්න ඒගොල්ලන්ට chance එකක් නැහැ. ඒගොල්ලන්ට program එකක් නැහැ කියලා. ඉතින් එහෙම නෙවෙයි mixed bag එකෙන් එකම සිරස TV එකෙන් හැම වෙලේම you trend එකට support කරන ඕගොල්ලෝගේ දේවල් ගැන කතා කරන්න mixed bag තියෙනවා. බලමු අද මොනවා segments කියලා. Some love them, some love them. I'ma jump on them and I'ma rock them. Some love them, some love them. I'ma jump on them and I'ma rock them. Some love them, some love them. I'ma jump on them and I'ma rock them. Some love them, some love them. My lady never let me down. That's why I never let it go. She always there to lift me up when I fall down and hit the floor. අපි music fashion වගේ ගැන වගේම අලුත් දේවල් ගැන කතා කරනවා. ගිය සතියේ අපි කතා කරා fashion photography ගැන. මේ සතියේ කතා කරනවා තවත් ඒ වගේ අලුත් දෙයක් ගැන nature photography ගැන. ඉතින් අපිත් එක්ක ඉන්නවා හිරාන්. හිරාන් අපි කතා කරන්න යන්නේ nature photography ගැන. පළවෙනිටම කියමු introduction එකක් දෙමු. මොකක්ද මේ හැඳින්වීමක් වගේ? The nature photography and the photography ගත්තාම fields ගොඩක් තියෙනවා. photography, fashion photography, documentary photography, වගේම nature photography කියන්නේ තවත් එක් field එකක්. ඉතින් mainly nature photography කියවම categories තුනකට බෙදෙනවා. landscape photography, flora photography and fauna photography කියලා. කියන්නේ අපි fauna කියන්නේ wildlife photography වලට. ඉතින් මේ තුන තමයි mainly මේක contain වෙන්නේ. ඉතින් පළවෙනිම දේ nature photography කියන්නේ අපි පරිසරය සම්බන්ධ දෙයක් ඡායාරූපයට නැගීම. ඒ තියෙන ස්වභාවික සුන්දරත්වය ඒ විදිහටම ඡායාරූපයකට ගැනීම තමයි nature photography කියන්නේ අදහස් කරන්නේ. හරි. එතෙන්දී හිරාන් පොඩි ප්‍රශ්නයක් දැන් මට කැමරා එකක් තිබ්බොත් ෆොටෝ එකක් ගන්න පුළුවන්. nature ලස්සන ෆොටෝ එකක් කියලා හොඳ පරිසරය ගැන හොඳ ෆොටෝ එකක්. එතෙන්දී මේ හිරාන් කරන දේ කොහොමද වෙනස් වෙන්නේ? මෙහෙමයි දැන් ඕනම ෆීල්ඩ් එකක තමුන්ගේ එක්ස්පීරියන්ස් එක ගොඩක් වැදගත් වෙනවා. අනික අපි මේ වගේ සබ්ජෙක්ට් එකක් කරද්දී අපි ක්‍රියේටිවිටි කියන එක වඩාත් වැදගත් වෙනවා. දැන් සාමාන්‍ය ඕනම කෙනෙකුට මේ දේ කරන්න බැරි වෙන හේතුව තමුන් ළඟ පළවෙනිම දේ තමුන් බලා ගන්න තමුන් ළඟ ක්‍රියේටිවිටි තියෙනවා කියන එක. අනික එක දෙවෙනියට මේකේ ප්‍රොෆෙෂනල් වෙනවා නම් අපි මේ ෆීල්ඩ් එකේ හොඳ කැමරා එකක් තියෙනවා. They know me as the rama. No run to fling the yama. Don't see it on your face, you love the love of Rama Chama. The undisputed slammer. No know me as no nama. Your baby mother calling me. So she stammer. Y'all listen to me flow. Fling me up and give me yo. Tell your friend them how we go. Hold me up, you on your toe. She says she love the butter. She feel it now she bladder. They like her up and make she glow. Let me see you get up tonight. Baby, shake your body, let me hold on tight. Let me see you get up tonight. Run me up like this to the end of the night. හිරාන් දැන් තව දෙයක් තියෙනවා දැන් අලුතෙන් කැමරාස් ගොඩක් එනවා අලුත් විදිහේ කැමරාස් ගොඩක් ඒකම ටෙක්නොලොජි එක ගොඩක් උඩ ඉහළ තත්ත්වයක තියෙනවා. ඉතින් මේකත් එක්ක දැන් අපිට ෆොටෝ එකක් අරන් ඕන විදිහකට ග්‍රැෆික්ස් වලින් හදලා ගන්න පුළුවන්. ඒක ගැන ඔයාගේ එක්ස්පීරියන්ස් වලින් ඔයා ඒක මොකද කියන්නේ? ඔයාගේ නේචර් ෆොටෝග්‍රැෆි කියන එක මීට වඩා වෙනස් වෙන්න ඕන අනිවාර්යයෙන්. ඒක ගැන ඔයා කොහොමද එක්ස්ප්ලেইন කරන්නේ? nature photography එකක් ගත්තාම ඒක කවදාකවත් මම නම් හිතන්නේ ග්‍රැෆික්ස් වලින් නිර්මාණය කරන්න පුළුවන් දෙයක් කියලා. අපි කියමු දියැලක් ඒ වැටෙන ඒ එතන කොට තියෙන ලස්සන කොහොමදවත් ග්‍රැෆික්ස් වලින් කවදාකවත් ඒ දේ කරන්න බෑ. මොකද nature photography එකට ඕනම photography දී ගොඩක් වැදගත් වෙනවා මේ ආලෝකය කියන එක ගොඩක් වැදගත් වෙනවා. يعني light එක. ඔව් මම අහන්න හිටපු දෙයක් ටෙක්නික්ස් මේ nature photography වල තියෙන ටෙක්නික්ස් එක්ස්ප්ලেইন කරන්න පුළුවන්. ඔව්. දැන් ආලෝකය ගොඩක් වැදගත් වෙන නිසා දැන් ඒ ඕනම තැනකදී වැටෙන ආලෝකය තනින් තැනට වෙනස් වෙනවා. ඒ කියන්නේ හැම දැන් අපි ගලකට වැටෙන ආලෝකය ඊළඟට තව කොළයකට වැටෙන ආලෝකය ඒවා ගොඩක් වෙනස් වෙනවා. ඉතින් ඒ තියෙන සුන්දරත්වය කොහොමදවත් මම නම් හිතන්නේ නැහැ ග්‍රැෆික්ස් වලින් කවදාවත් ගන්න පුළුවන් කියලා. ඒක අද වෙනකොටත් ලෝකේ මේ ලොකු ඩිමාන්ඩ් එකක් තියෙන මේ nature photography වලට. ඒ කියන්නේ natural photography එකකට. ඒක නිසායි කියලා මම හිතන කොච්චර ග්‍රැෆික්ස් දියුණු වුණා. හරි ඒකත් එක්ක හිරන් දැන් ලෝකෙ ගත්තාම ගොඩක් ලස්සන තැන් තියෙනවා. ඉතින් මේ ඒකත් එක්ක දැන් ලංකාවේ තියෙනවද මේ වගේ ඕගොල්ලන්ට හොඳ පරිසරයක් තියෙනවද මේ වගේ හොඳ ෆොටෝග්‍රැෆි කරන්න ඇති කියලා හිතනවද මේ පරිසරය? අනිවාර්යයෙන්ම ලංකාව කියන්නේ හොඳම තැනක් තමයි nature photography වලට. මොකද අපිට national parks තියෙනවා, අපිට rain forest තියෙනවා. ඒ වගේ අපි කියන්නේ අර ජෛව විවිධත්වය අතින් ගත්තොත් එහෙම ලොකු තැනක ඉන්නවා කියලා ලංකාව කියන්න පුළුවන්. මොකද ඒකේ හැම දෙයකම එකතුවක් තියෙනවා ලංකාවේ. මොකද වෙන තැන්වල නැති. අපි අපිට කාන්තාර පරිසරයක් ඕන නම් අපිට ඒකක් තියෙනවා. ඒ කියන්නේ ඒ කාන්තාරක සම්පූර්ණ පරිසරයක් නෙමෙයි. වඩේ ඒ ළඟින් යන පරිසරයක් හරිය අපිට තියෙනවා ලංකාවේ හොයාගන්න.
එහෙනම් අපි සතුටු වෙන්න ඕනේ අපි ලංකාවේ ඉපදිච්ච එක ගැන. ඔව් අනිවාර්යයෙන්. හරි අපි මේ වගේ ෆොටෝග්‍රාෆ්ස් ටික බලමුද හිරාන ඔයා ගත්ත ෆොටෝග්‍රාෆ්ස් ටික. හරි. මේක ගත්තේ ඇත්තටම බින්නේරිය නැෂනල් පාක් එකේදී. ඉර බැහැගෙන යන වෙලාවක අර අපි කියන්නේ වැව් පිට්ටනියක කියලා. ඒ වගේ තැනක තියෙන මේ අර දිරපු ගහක් තමයි මේ තියෙන්නේ ඇත්තටම. මේ තියෙන්නේ ඇහැල මල කියන එක ඕර කෙනෙක් දන්නවා ඇති මේක කාලයකට විතරයි පිපෙන්නේ. අතට මේකේ පොඩි විශේෂත්වයක් තියෙනවා. මම මේක ගත්තේ නකල්ස් වලදී. සාමාන්‍යයෙන් මේ පැත්තේ ඇහැල ගස් එච්චර හැදෙන්නේ නැති පැත්තක්. අනික මේක තිබුණේ දැන් අපි සාමාන්‍ය ඇහැල මල් පිපෙන සීසන් එකක් තියෙනවා. ඒ සීසන් එකෙත් නෙමෙයි මේ නකල්ස් වලදී මේ විශේෂ පින්තූරයක්. ඔව් අනිවාර්යයෙන්ම. Let me see you get pop tonight. Baby, shake your body, let me hold on tight. Let me see you get pop tonight. Like this till the end of the night. Some of them, some of them jump on them and them rock them. Some of them, some of them jump on them and them rock them. Some of them, some of them jump on them and them rock them. Some of them. They know me as the killer. Me catch on me villa. Coming around to show big guys don't in me pillar. හිරන් අපිට දැන් මේ නේචර් ෆොටෝග්‍රැෆි කියන එක හොබි එකක් විදිහට කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ප්‍රොෆෙෂන් එකක් විදිහට කරන්නත් පුළුවන්. ඉතින් දැන් මේක විදේශිකයෝ එහෙදී ඉන්ටර්නෙට් එකෙන් මේ විදිහට දැන් මේ ෆොටෝස් දැකලා ගොඩක් අය ලංකාවට එන්න ඉඩ තියෙනවා. ඉතින් මේක ලොකු විදිහට කියන අපිට කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒක කොහොමද හිරන් ඒක ගැන දකින්නේ? දැන් ලංකාවේ මේ නේචර් ෆොටෝග්‍රැෆි පැත්තට ලොකු මාකට් එකක් නැහැ ලංකාව ඇතුලේ. හැබැයි ලංකාවෙන් පිටට ගියාම ලොකු මාකට් එකක් තියෙනවා ඇත්තටම. ගොඩක් ප්‍රොෆෙෂනල් විදියට මේ ෆීල්ඩ් එක කරනවා. නැෂනල් ජියෝග්‍රැෆික් මැගසින් එක වගේ ගත්තොත් එහෙම ඒගොල්ලන් තනිකර මේ පැත්තට තමයි ඒගොල්ලන්ගේ මේක කරලා තියෙන්නේ. හැබැයි ලංකාවේ ඒ වගේ තත්ත්වයක් නැහැ තවම ලංකාවේ. ඒත් ලංකාවේ හොඳ නේචර් ෆොටෝග්‍රැෆර්ස්ලා ඉන්නවා. නේචර් වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆර්ස්ලා සෑහෙන ඉන්නවා ලංකාවේ. ඒගොල්ලන් හුඟ දෙනෙක් ඒක හොබි එකක් විදිහට කරනවා මිසක් මේක ප්‍රොෆෙෂන් එකක් විදිහට කරන කට්ටිය හොයාගන්න අඩුයි මම හිතනවා. හරි ඒත් හිරන් මික්ස් බෑග් ප්‍රෝග්‍රෑම් එක ගොඩක් යූත් ට්‍රෙන්ඩ් එකේ කට්ටිය බලන්නේ. ඉතින් මේ කට්ටිය කැමතිද මේ වගේ ෆීල්ඩ් එකකට එන්න කැමතිද? ගොඩක් ඇති. ඉතින් මේගොල්ලන්ට ඔයා මේ තරම් දුර වෙනකන් ගත්ත එක්ස්පීරියන්ස් වලින් ඔයාලට මොකක්ද කියන්න තියෙන්නේ? මේ වගේ ෆීල්ඩ් එකකට එනවා නම් මොනවද ඔයාලට දෙන්න තියෙන ඇඩ්වයිස් එක මොකක්ද ඒක? අනිවාර්යෙන්ම තමුන් මේ ෆීල්ඩ් එකට ආස වෙන්න ඕනේ අනිවාර්යෙන්ම. තමුන්ගේ ක්‍රියේටිවිටි තියෙනවද කියලා තමුන් බලා ගන්න ඕනේ. ඉතින් ඒ කාරණාත් එක්ක ඒ වගේම හොඳ කැමරා එකක් තියෙන්න ඕනේ. හැබැයි මුලින් සාමාන්‍ය කැමරාවකින් අපි මේ ෆීල්ඩ් එකට අවතීර්ණ වෙලා ඊට පස්ව තමුන්ට මේ ෆීල්ඩ් එක ගැන හොඳ එක්ස්පීරියන්ස් එකක් ආවන් පස්සේ ප්‍රොෆෙෂනල් කැමරා එකට ගිහිල්ලා ඒ වගේ ඡායාරූපකරණය යෙදෙන්න පුළුවන්. හරි okay thank you very much හිරන් mix bag program එකත් එක්ක එකතු වුණාට. ඉතින් මේ වගේ ටැලන්ට්ස් තියෙනවා නම් අපිට කතා කරන්න පුළුවන්. අපි ඔයගොල්ලෝ ගැන කතා කරන්න හැමදාම ලෑස්තියි. Some of them, woman I'm jump on them and them rock them. Some of them, woman I'm jump on them and them rock them. Some of them, woman I'm jump on them and them rock them. Some of them. They know me as the Rama, no run to fling me yama. Don't see it on your face, you love the lover Rama Jama. The undisputed slammer, no know me as no nama. Your baby mother call me so she stammer. You listen to me flow, fling me up and give me yo. Tell your friend them how we go, hold me up on your toe. She says she love the butter, she feel it now she bladder. Me like her up and make she glow. Let me see you get